ඔයගොල්ලෝ දැනටවත් දන්නවා අද අපි unbox කරන්න මොකද කියලා Apple iMac 2021. ඉතින් ඔයාලා මම ඉස්සර වීඩියෝ එක කරා MacBook Pro එකේ M1 chip එකත් එක්ක. ඉතින් ඔන්න M1 chip එකත් එක්ක 2021 දී අලුත් පරිණාමයක් තමයි iMac එක. ඉතින් මේක ගැන අපි අද බලමු. unbox කරනවා කියලා තියන්නේ green color එකකින් ඒ වගේම මේකේ color ආශා වලට බලගන්නවා අපි බලමු මොනවද මේ colors කියලා. ඉතින් අද අපි කතා කරන්නේ Apple iMac 2021 Apple iMac එක ගැන කතා මේක අපිට හසුරින් වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ iMac එක ගැන යූස් කරලා යූස් කරලා ඇති. ඉතින් ඔයාලා මොකද්ද මේ content එක ගැන හිතන්නේ කියලා පහත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ටෙක් බයිපස් YouTube channel එක subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ආයෙත් හමු.